ruutv YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් ඔයාලා අහලා තිබ්බනේ මම nail polish ආලේප කරන වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩාක් simple සරල nail art එකක් කොහොමද ගෙදරදී කරගන්නේ කියලා. මුලින්ම කියන්න ඕනේ අපි ඕනම nail color එකක් ආලේප කරන්න කලින් ඔයාගේ පාරන nail polish තියෙනවා නම් ඒවා ඉවත් කරලා ඔයාගේ නියපොතු හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. අමතක කරන්න එපා අපි ඕනම nail color එකක් පාවිච්චි කරාට පස්සේ උපරිම දවස් 5ක් ඇතුළතවත් ඔයා ඒක ඉවත් කරන්න ඕනේ ඔයාගේ නියපොතු වලින්. මොකද එහෙම නැත්නම් කාලයක් යද්දී ඔයාගේ නියපොතු කහ වෙනවා, ඔයාගේ නියපොතු සවුත් වෙලා දුර්වර්ණ වෙන්න පටන් ගන්නවා. මේ simple nail art එකට මම පාවිච්චි කරන්නේ colors දෙකක් විතරයි. ඔයාලට පුළුවන් ඕනම color එකක් මේකට අරගන්න. ඒ වගේම තමයි මම මේ වීඩියෝ එකේ පෙන්නන මේ සරල tool එකෙන් තමයි මම මේ dots තියාගන්නේ. මේ වගේ tool එකක් නැතත් ඔයාලට පුළුවන් ඒ වෙනුවට toothpick එකක් උනත් භාවිතා කරන්න. ඉතින් එහෙනම් බලන්නකෝ මම කොහොමද මේ design එක කරගන්නේ කියලා. ඉතින් මේ simple nail art එකේදී මම මේ dots තියෙන විදිහටම ඔයා තියන්න ඕනේ නැහැ. ඔයාට කැමති design එකකට ඔයාට පුළුවන් ඒක වෙනස් කරලා ඔයාගේ idea එක අනුව කැමැත්ත අනුව ඒක වෙනස් කරගන්න. ඉතින් ඒ වගේම තමයි කියන්න ඕනේ ඔයාට මේ වගේ ideas ඕන තරම් internet එකෙන් ගන්න පුළුවන් ලස්සන nail art photos හොයාගෙන ඒ විදිහට try කරලා බලන්නත් පුළුවන්. මම හිතනවා ඉතින් මේ මගේ වීඩියෝ එකෙන් ඔයාට යම්කිසි idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඉතින් මේ වීඩියෝ එක යටින් comment එකක් දාන්න කියලා තිල්ලනවා. මට පුළුවන් වෙලාවට අනිවාර්යෙන්ම මම ඔයාලට reply එකක් දානවා. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. එතකන් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම සුබ දවසක්.